සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම ටෙක්නතුරු වෙතින් ගෙන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඕනෑම ඇප් එකක ගේම් එකක unlimited money and unlimited gems ගන්න විදිය, නැත්තම් හැක් කරන විදිය ගැන. ඒ වගේම මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා ඔයාගේ අදහසුත් පහළින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ ටෙක්නතුරු. හරි, මේ දේ කරන්න නම් පළවෙනියටම ඔයාලා ඔයාලගේ Play Store app එක ඕපන් කරගන්න ඕන. ඊට පස්සේ සර්ච් බාර් එකට ගිහිල්ලා ඔයගොල්ලෝට ගන්න ඕන ගේම් එකේ නම ටයිප් කරගන්න. මම මේ විදියට මට ගන්න ඕන ගේම් එකේ නම ටයිප් කරගන්නවා. ඔව්, මට ආව ඒ නම Hill Climb Racing කියන ගේම් එක තමයි මං අද ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්න යන්නේ. ඉතින් මේ තියෙන්නේ ගේම් එක. ඔයගොල්ලෝ මේ ගේම් එකේ නම හොඳට මතක තියාගන්න. ඊට පස්සේ මේ Play Store වලින් බැක් වෙන්න. දැන් ඔය කට්ටිය Chrome web browser එක ඔන් කරගන්න. දැන් මේ විදිහට මෙතන උඩ සර්ච් කරගන්න ඕන අර ඔයගොල්ලෝ පළවෙනියටම බලාගත්තු ගේම් එකේ නම මේ විදිහට. එහෙම ඔයගොල්ලන්ට කැමති ගේම් එකේ නම මෙතන ටයිප් කරලා මෙතන ඉස්සරහින් තව පොඩි වචනයක් ගහන්න ඕන. ඒ තමයි download mod APK කියලා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේක ඔයගොල්ලෝ සර්ච් කරගන්න. දැන් මෙන්න මේ විදිහට උඩින් ඒවි an1.com කියලා ඔයගොල්ලන්ට මෙතන පහළිනුත් එක එක විදිහේ ලින්ක්ස් බලා ගන්න පුළුවන් වේවි. ඒ වුණාට ඔයගොල්ලන්ට වඩාත් ආරක්ෂිත වෙන්න මෙන්න මේ an1.com කියන එක තමයි. මේක සම්පූර්ණයෙන්ම අපිට නොමිලේ තමයි දෙන්නේ. දැන් පළවෙනියටම ඔයගොල්ලෝ an1.com කියන එක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයගොල්ලන් වේවි. මෙතනින් පල්ලෙහාට යන්න. දැන් ඔයගොල්ලන්ට මේකේ විස්තරයක් බලා ගන්න පුළුවන් වෙයි මේ විදියට. ඊට පස්සේ තව පල්ලෙහාට යනකොට මෙන්න මෙතන තව ලින්ක් එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේක ඔයගොල්ලෝ එකපාරක් ටච් කරගන්න. මේ ඇඩ් එන එක ක්ලෝස් කරගන්න. දැන් මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට 10 ඉඳලා අංක යනවා බලා ගන්න පුළුවන් වෙයි බිඳුව දක්වා. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ඩවුන්ලෝඩ් කියලා බටන් එකක් ඇවිල්ලා තියෙනවා. මේක උඩ එකපාරක් ටච් කරගන්න. දැන් මේක ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ. දැන් මෙතන තියෙන මේ ඩවුන්ලෝඩ් ඇන් away කියන එක එකපාරක් දුන්නාම තමයි මේක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නෙ. හරි, ඊට පස්සේ මෙන්න මෙතන ඩීටේල්ස් කියන ඔප්ෂන් එකට යන්න උඩින් ආව මැසේජ් එකේ. දැන් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි මේ අපි ඩවුන්ලෝඩ් කරපු මොඩ් APK එක ඩවුන්ලෝඩ් වෙනවා. මේක සමහර ෆෝන් වල මෙන්න මෙහෙම ෆෝන් එක ඔෆ් වුණාම මෙන්න මේ වගේ මේක නවතිනවා ඩවුන්ලෝඩ් වෙන එක. ඒක නිසා ඔයගොල්ලෝ මේක දිහා සමහර වෙලාවට බලාගෙන ඉන්න ඕන. ඔයාගේ ෆෝන් එකේ වර්ගය අනුව තමයි ඒක තීරණය වෙන්නේ. දැන් මේක මෙහෙම ඔන් කරගන්න ඕනේ ඒ වෙලාවට. හරි, ඉතින් දැන් මගේ මොඩ් APK එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. මම මේක ස්කිප් කරේ වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා. දැන් ඔයගොල්ලෝ මේ මොඩ් APK එක උඩ එකපාරක් ටච් කරගන්න ආයෙ පාරක්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ස්ටාර්ටින් ඇප් කියලා මෙතන ඉන්ස්ටෝල් කියලා බටන් එකක් ඒවි. මෙතන දැන් මෙතනින් පස්සේ ඔයාට ඩේටා නැති වුණත් මේක කරන්න පුළුවන්. දැන් මම මේ ඉන්ස්ටෝල් කියන බටන් එක දෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ස්ටෝලින් කියලා එකක් ඒවි. මේක ටික වෙලාවක් ලෝඩ් වෙනවා දැන්. ඊට කලින් මං ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ ෆෝන් එකේ ඇප් එකක් නෑ මේ වගේ හිල් ක්ලයිම්බ් රේසින් කියලා. හරි, ඉතින් ඔන්න දැන් මගේ ගේම් එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. මම මේ ගේම් එක ඔයගොල්ලන්ට ඕපන් කරලම පෙන්නන්නම්. මෙන්න මෙහෙම තමයි ගේම් එක ඕපන් වෙන්නේ. මෙතනින් ලෝඩින් වෙනවා මේක. හරි, ඔන්න අපේ ගේම් එක ඕපන් වුණා දැන්. දැන් ඔයගොල්ලන්ට මෙතන උඩ බලා ගන්න පුළුවන් වේවි මනි ජෙම්ස් වෙනස් වෙලා තියෙන විදිහ. මටත් කියව ගන්න බැහැ. ගොඩක් මනි ජෙම්ස් තියෙනවා. ඒ වගේම මේ ගේම් එකේ කිසිම ලැග් වෙන්නෙත් නෑ. ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන අන්ලොක් වෙලා තියෙන මේ කාර්ස් කිසිම මේ බාධාවක් නැතුව ගන්න පුළුවන්. මම මේක අරන් පෙන්නන්නම් වැඩි. මේ අප්ඩේට් කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා පහලින් කමෙන්ට් කරන ගමන්ම අපි අදට ඔබෙන් සමුගන්නවා මේ ටෙක් නෙතරු.